මේ උඹ මාර බඩුවනේ බං. ඇයි බං මම කිව්වේ නැත්තේ අතනින් වහරවලේදි කවුරුත් නෑ කියලා. බලපන් මං ගහ වටේට ගැරවිලා ආවනේ. උඹ මාර බඩුවනේ බං, කියන්න බෑ බං. බලපන් කුෂ්ෂි. මං එතන වටෙන් කැරකිලා ආයේ මේ පැත්තටත් ආවා. මේ අර අරුත් බලන් හිටියේ බං. කැස්ට වස නෝන්ඩිය. ඕක දැන් කාට කාට හරි කියයි දැන් නාන් යනවා. ඕක රොයිටරේ බං මේ. ඕක තමයි රොයිටරේ. ඕක තමයි මෙහෙ වෙන ඔක්කොම කියන්නේ ගිහිල්ලා. ගම්බයියෝ එක්ක. දැන් වැඩක් නෑ. නම්බුව ලෙෆ්ට්. උඹත් කරන බලු වැඩ වලින් තමයි බං මේ ඔක්කොම වෙන්නේ. බලපන්කො උඹ එතන කිව්වනම් ඉවරයි බං. මං එතන කැරකි කැරකි නෑනේ. උඹත් මෙතෙන්ට වෙලා ලබ්බක් උස්සන් ඉන්න බලපන්කො අරු ගියානේ. උඹට තිබ්බේ ඕක ගස් බඳින්න බං අල්ලලා. ෂිකේ මේ දැන් ඒව එහෙම වැඩක් නෑ. ඊළඟ මොකද්ද වෙන්නේ කියන්කෝ. වැඩසටහන මොකද්ද? ප්‍රෝග්‍රෑම් කරේ නැද්ද? ඈ? අයියෝ මේ උඹත් එක්කම බෑ. 4 5 වෙද්දි ටෝච් එකයි තුවක්කුවයි අරන් වැඩේට ලෑස්තිලා ඉන්න ඕනේ. නැත්තම් කොහොමද මං මස් කෑල්ලක් කන්නේ? තනකොළයි බතුයි කහා තමයි එන්න එන්න උඹලගේ වට්ටක්කයි බතුයි. කාලා ඇති වෙලා තියෙන්නේ. යමන්කෝ ගෝනෙක්වත් ගහන් එන්න. ඈ? තුවක්කුව තාම සුද්ධ කරලත් නැද්ද කොහෙද මට පේන විදියට? උඹ දිහා බලන් හිටියොත් ගෝන පුකේ තමයි ගහගන්න වෙන්නේ. මම යනවා යන්නේ.